What's up guys, it's your boy Kazuke. ඉතින් අද මට ගිෆ්ට් එකක් ඇවිල්ලා තියෙනවා ජපාන් වල ඔමියාගේ හට් කියලා එකකින්. අපි බලමු ඒ මොකද්ද කියලා. Right. මං අඳුරන මල්ලි කෙනෙක් තමයි මේක කරන්නේ. ඔමියාගේ හට් කියලා බලමු. එයා මට එවනවා කිව්වා ගිෆ්ට් එකක්. එයාගේ full unique scene එක මේක. Damn. Wow, right. වාසි. මේ මෙන්න මේක තමයි මට හම්බෙච්ච ගිෆ්ට් එක. කසුගේ කියලා. ත්‍රෙඩ් එක, ඒ වගේම මාර ආර්ට් එකක් මේක. ඒ එයාගේ හෑන්ඩ්මේඩ් ආර්ට් එකක්. මේක මේ ඔමියාගේ හට් එකෙන් කරන වැඩක්. ඉතින් ඔයාලටත් මේ වගේ එකක් ඕන නම් ඔමියාගේ හට් එකට මැසේජ් එකක් දාන්න. මම දාන්නම් ඒගොල්ලන්ගේ සෝෂල් මීඩියා ලින්ක්ස් මේ වීඩියෝ එකේ උඩින්. මාර ගති මේ වගේ දෙයක් කරගන්න ඕන නම් ඔමියාගේ හට් එක කන්ටැක්ට් කරන්න. Thanks ඔමියාගේ හට්. Thank you. Hustle up, never give up, always in my memory.